නිරෝගීමත් දවසක් වේවා. ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. මේ දවස්වල තියෙන වෛරස් උණට, සෙමට, කැස්සට, හෙම්බිරිසාවට ඔයාලා මේ පානේ එකපාරක් බීලා බලන්න. බීලා පළවෙනි පාරින්ම ඔයාලට ලොකු සහනයක් දැනෙනවා. ඒ වගේම කාගේ හරි නහය બ્લોක් වෙලා තියෙනවා නම් ඒකත් ඉක්මනටම හරියනවා. මේක ඔයාලට හදලා තියාගෙන මද රස්නෙන් දවසට 4 පාරක් බොන්න පුළුවන්. මේක ළමයින්ට දෙනවා නම් අවුරුද්දට එකමාරට වඩා වැඩි අයට දෙන්න. මෙතන මම අරගෙන තියනවා ගම්බිරිස් ඇට 20කුත් සුදු ලුණු බික් 2කුත් ඒ වගේම දෙහි ගෙඩියක් අරගෙන තියනවා. ඔයාලට ලෙමන් ගන්නත් පුළුවන්. අඟලක එකමාරක විතර ඉඟුරු කෑල්ලක් සුද්ධ කරලා අරගෙන තියනවා. මින්ට් කොළ කීපයක් ඔයාලට තියනවා නම් අරගන්න. සුදු ලුණු ගම්බිරිස් ටික වංගෙඩියට දාගන්නවා. ඉඟුරු කෑල්ලත් කපලා දාගන්නවා. මම දැන් මේ ටික හොඳට කොටලා පැත්තකින් තියනවා. මම මේක මේ කෙටල් එකේ හදාගන්නේ. ඔයාලට මේක හදාගන්න ප්ලාස්ටික් නොවන කෝප්පයක් ගන්නත් පුළුවන්. මේකට මම මින්ට් කොළ ටික දැම්මා. ඊට පස්සේ දෙහි ගෙඩියත් කපලා පැත්තකින් තියාගත්තා. ඊළඟට කොටාගත්තු මිශ්‍රණය මම මේකට දාගන්නවා. දැන් මේකට මම හොඳ නටන උණු වතුර දාගන්නවා. මේ පානය හරීම සුවඳයි. හදනකොටත් නහයට හරීම සනීපයි. හෙම්බිරිසාව දවසට තියෙන අසීමිත තිබහටත් ඔයාලට මේක බොන්න පුළුවන්. ඇඟට ලොකු සහනයක් දැනෙනවා. ඉඟුරු වලින් ඔයාලගේ ප්‍රතිශක්තිකරණයත් වැඩි කරනවා. මේක වහලා විනාඩි 8ක් විතර තියාගන්න ඕනේ. වීදුරුවට මං ගෙදරින් ගෙනාපු මීපැණි ටිකක් දාගන්නවා. ඔයාලට මීපැණි නැත්තම් මේක හදලා සීනි අතේ කකා බොන්න පුළුවන්. මීපැණි තේ හැඳි එකක් විතර තමයි දාගත්තේ. මම දැන් මේ ඖෂධීය පානය වීදුරුවට දාගන්නවා. දැන් දෙහි ගෙඩියෙන් භාගයක් මිරික ගන්න ඕනේ. ඊට පස්සේ කලවම් කරලා ඔයාලට මේක මද රස්නෙන්ම බොන්න පුළුවන්. ඒ වගේම කාට හරි දෙහි දාලා බීලා බඩදැවිල්ල එනවා නම් ඒ අය දෙහි දාන්න නැතුව බොන්න. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම දීර්ඝායුෂ වේවා.